ඕනම චෙස් ට්‍රේඩර් කෙනෙක් දැනගත යුතුමයි ඕපනින් චෙස් ට්‍රික්ස් පහක් අද වීඩියෝදී අපි සාකච්ඡා කරනවා. අපේ පළවෙනි ඕපනින් ට්‍රික් එක තමයි සිසිලියන් ආරම්භක ක්‍රමයේන ඕපනින් ට්‍රික් එක. මෙතනදී c5 ඇද්දීමට පස්සේ ජනප්‍රියතම ඇද්දීම වෙන්නේ knight f3 ට්‍රේඩා කරන එක. ඊට පස්සේ d6 බහුලවම ට්‍රේඩා වෙන ඇද්දීමක්. දැන් අපි ට්‍රේඩා කරනවා c3 ඇද්දීම d4 ඇද්දීම සෝදානම් කරා. කල්පිත ප්‍රතිචාරය වෙන්නේ knight f6 e4 කොටු වෙන්න පෝන් රාඩ් ප්‍රහාරයක් කළගෙනවා. සාමාන්‍යයෙන් අපි කරන්න ඕන මේ පෝන් වල ආරක්ෂා කරන එක. හැබැයි අපිට ගොඩක් හොඳ ඇදීමක් තියෙන පෝන් ආරක්ෂා කරන්නේ නැතුව ට්‍රේඩා කරන king side castle එක සූදානම් කරන bishop e2 ඇදීම. දැන් පොඩ්ඩක් ඉන්න මේ පෝන් කපන්න බැරිද? මේ පෝන් කැපුවොත් මොකක් වෙයිද? පෝන් කපන්න බෑ. මේකට මමත් අහු වෙලා තියෙනවා පෞද්ගලිකව. knight ගෙන් මේ පෝන් ගත්තට පස්සේ queen a4 කියලා කියන්නේ double attack එක. check එකක් එක්ක එල්ල වෙච්ච double attack එකක්. කොන knight වරයා හිම වෙනවා knight c6 වලට පස්සේ. මෙන්න මේ විදියට ගොඩක් හොඳ ඕපන් ට්‍රික් එකක්. අපේ දෙවෙනි ඕපන් ට්‍රික් එකත් ගොඩාක් ජනප්‍රිය. ඔයාලට භාවිතා කරන්න පුළුවන් ට්‍රික් එකක්. තරඟය ආරම්භ වෙන්නේ e4 ඇදීමෙන්. e5 තමයි ප්‍රතිචාරය. ඊට පස්සේ සරල විදියට knight f3 knight c6 අපි තරඟේ පටන් ගන්නවා. දැන් අපි ගමන් කරනවා රයිලෝ පේස් ආරම්භක ක්‍රමයට. ඉතින් knight f6 ඇදීම තමයි ට්‍රේඩා වෙන්නේ. මේකට අපි කියන්නේ බර්ලින් ඩිෆෙන්ස් එක කියලා. දැන් සුදු පෙළ ට්‍රේඩා කරනවා d3 ඇදීම. අර සාම්ප්‍රදායික end game එකට ගමන් කරන්නේ නැතුව. දැන් ඔන්න කළු පෙළ ටිකක් ට්‍රිකි වෙලා උත්සාහ කරනවා knight t7 ඇදීම. දැන් e5 කොට වෙන්න පෝන්ට කිසිම ආරක්ෂාවක් නැහැනේ. එතකොට අපිට බැරිද මේ පෝන් ගන්න? මේ පෝන් ගන්න බෑ. මේ පෝන් ගන්නේ නැතුව ඔයා ට්‍රේඩා කළ යුතු ඇදීම වෙන මෙහෙම ට්‍රේඩා කරනවා නම් bishop c4 ඇදීම. එහෙම නැත්නම් ඔයා ට්‍රේඩා කරන්න පුළුවන් මෙතනදී knight c3 ඇදීම වුණා. ඊට පස්සේ අපේ bishopට ප්‍රහාරයක් එල්ල වුණොත් bishop අරන් යන c4 කොට නැවත ප්‍රහාරයක් එල්ල වුණොත් පෝන් ගෙන් ගන්න. ඊට පස්සේ අනිත් පෝන් ගෙන් ගත්තට පස්සේ check එකක් එල්ල කරලා සාමාන්‍ය පිහිටීමකට ගමන් කරන්න පුළුවන්. මෙතනදී ඕනනම් ඔයාලට e5 කොට වෙන පෝන් උනත් කපල ඉවත් කිරීමේ හැකියාවක් තියෙනවා. ඒකට ඕපන් එකේ වාසියක් ගන්න පුළුවන්. හැබැයි knight t7 ඇදීමට පස්සේ ඔයා මේ පෝන් ගත්තොත් කළු පෙළේ ඕපන් ට්‍රික් එකට ඔයා අහු වෙනවා. කොහොමද අහු වෙන්නේ? මෙතන කිසිම queen ගෙන් check එකක්වත් මොකක්වත් එල්ල කිරීමේ හැකියාවක් නැහැ. queen ගෙන් check එකක් එල්ල ගන්න බැරි නම් ට්‍රික් එක තමයි queen ගෙන් check එකක් එල්ල කරන්න පුළුවන් විදිහට මාවත විවෘත කරගන්න කියන එක. c6 bishop attack කරනවා. bishop කොහෙටද යන්නේ? bishop ආරක්ෂිත කොටුවකට ගමන් කරමු අපි. ඔන්න bishop යනවා c4 කොටුවට. දැන් අර කලින් ට්‍රික් එකේදී වගේමයි queen a5 check. හැබැයි මෙතනදී check එක එල්ල කරන්නේ කළු පෙළ. knight වරයා කැපිලා ඉවත් වෙනවා. knight d2 වගේ ඇදීමක් ට්‍රේඩා කරත් knight c3 වගේ ඇදීමක් ට්‍රේඩා කරත් ඊළඟ ඇදීමේදී අපේ තුන්වෙනි chess trick එක ට්‍රේඩා කරන්නේ world champion කෙනෙක් කළු පිළ විදියට. අපි බලමු මොකද ට්‍රික් එක කියලා. ඔන්න e4 ඇදීමෙන් තරඟය ආරම්භ වෙනවා. e5 තමයි ප්‍රතිචාරය. ගොඩක් ජනප්‍රිය ඇදීම් knight f3 knight c6 ඔන්න රයිලෝ පේස් තමයි ආරම්භක ක්‍රමය නම්. දැන් a6 ඊට පස්සේ මේ bishop යනවා a4 කොටුවට. දැන් ට්‍රේඩා කරනවා d6 මේ ස්ටයින්ස් වේරියේෂන් එකේ සයිඩ් ලයින් එකක්. මම ස්ටයින්ස් වේරියේෂන් එකේ ඕපන් ට්‍රික් ගොඩක් ගැන කලින් වීඩියෝ එකකදී කතා කරලා තිනවා. මම වීඩියෝ එක අවසානට දාලා තියන්නම්. ඒ වගේම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම්. d4 ඇදීම තමයි සුදු පෙළේ ප්‍රතිචාරය වෙන්නේ. දැන් b5 ඇදීම ඊට පස්සේ bishop යනවා b3 කොටුවට. මේවා සාමාන්‍ය ඕපනින් තියරි. දැන් කළු පෙළ මෙන්න මේ d4 කොටු වෙන්න පෝන් ගන්නවා. මේකත් සාමාන්‍යයෙන් ට්‍රේඩා වෙන ඕපනින් තියරි කොටස් ටික. ඊට පස්සේ e පෝන් එකෙන් ගන්නවා. මෙතන තියෙනවා සුපිරි ට්‍රික් එකක්. මේ ට්‍රික් එක තමයි මේ පෝන් ගන්න බෑ d4 කොටු වෙන්න. පොඩ්ඩක් ඉන්න. මේ පෝන් ගන්න පුළුවන් queen ගෙන්. නැහැ ගන්න බෑ. ඒ වෙනුවට ඔයා ට්‍රේඩා කරන්න ඕන එක්ක c3 වගේ ඇදීමක්. එහෙම නැත්නම් a4 වගේ ඇදීමක්. c3 වගේ ඇදීමක් උත්සාහ ගන්න පුළුවන් මේ පිහිටීමේදී. ඊට පස්සේ d cut c3 knight cut c3 වට තරංගය මාරු වෙනවා. කළු පිළට තරමක එච්චක් තියෙනවා මේ වේරියේෂන් එකේදී පව. එතෙන් මෙතනදී ඇයි මේ පෝන් ගන්න බැරි? අපි බලමු මොකද පෝන් ගත්තාම වෙන්නේ කියලා. පෝන් ගත්තාම වෙන්නේ මුලින් queen ට ප්‍රහාරයක් එල්ල වෙනවා. හැබැයි දැන් queen d5 ඇදීම තියෙනවා. ඉතින් එතකොට රුක් වරයා ඇටැක් වෙලා ඉන්නේ. අපි දන්නවා හරියට. c4 ට්‍රේඩා කරලා පස්සේ මේ bishop trap. හැබැයි දැන් රුක් ඇටැක් වෙලා ඉන්නේ. මොකද කරන්නේ? අපිට පුළුවන් රුක්ට ආරක්ෂාව දෙන ගමන් queen ට ප්‍රහාරයක් එල්ල කරන්න. bishop e6 ඇදීම හරහා. right. ඔන්න අපිට check එක. knight කෙනෙක් නැහැ check එක අයින් කරන්න. bishop d7 ඊට පස්සේ queen ට පුළුවන් ආපහු d5 කරට යන්න. ජන ප්‍රශ්නයක් නැහැ නේ. නෑ ප්‍රශ්නයක් තියෙනවා. c4 ඇදීම bishop වරයා chess පුරෙන් left. bishop cuts c4 ඊට පස්සේ pawn ගෙන් ගත්ත පස්සේ queen ගෙන් ගන්නවා. දැන් අපිට පුළුවන් knight f6 හරහා සාමාන්‍ය විදිහට තරඟය පවත්වාගෙන යන්න. ඉතින් සුපිරි ඕපන් ට්‍රික් එකක්. ඔයා මේකට කැමති නම් වීඩියෝ එක like කරන්න. තව ට්‍රික්ස් තුනක් එනවා. chess trick එක ආරම්භ වෙන්නේ e4 ඇදීමෙන්මයි. e5 වලට පස්සේ bishop වෙනවා c4 කොටුවට. දැන් අපේ knight වරයා යනවා කළු පෙළේ c6 කොටුවට. ඊට පස්සේ d3 knight a5
මේ නයිට් a5 ඇදීම මෙතනදි කරන ලොකු වැරද්දක්. සමහරලාට ඔයාටත් මේකට මුහුණ දෙන්න වෙලා ඇති. සාමාන්‍යයෙන් අපිට මුහුණ දෙන්න වෙන ඇදීම වෙන්නේ නයිට් f6 ඇදීම, ඊට පස්සේ නයිට් c3, දැන් නයිට් a5 ක්‍රීඩා කරත් මේක එච්චර ප්‍රශ්නයක් නැහැ මේ පිහිටීමේදී. ඉතින් එක පාරටම නයිට් a5 ක්‍රීඩා කරන එක ප්‍රශ්නයක්. ඇයි මේක ප්‍රශ්නයක් වෙන්නේ? ඔන්න බලන්න ට්‍රික් එක. අපි ක්‍රීඩා කරනවා හිතා ගන්න බැරි ඇදීමක්. ඔන්න ඕගන් ට්‍රික් එක bishop cut f7 check. රජතුමාය මේ bishop ගන්න ඕන. රජතුමා e7 කොටට આવොත් මොකද වෙන්නේ? අපි නයිට් එක කපනවා විතරක් නෙමෙයි, රජතුමාය කාසල් එක කඩලා කාසල් කරන්න මොකක් හරි කෘත්‍රිමව කාසල් කරන හරි තිබ්බ අවස්ථාව සම්පූර්ණයෙන්ම අවහිර කරනවා. දැන් රුක්කරයන් ගත්තට පස්සේ අපිට පුළුවන් bishop g5 හරහා queen වරියත් ජයග්‍රහණය කරන්න. ඉතින් ඒ හින්දා රුක්කරයන් ගන්න බෑ අපේ bishop ව. ඒ වෙනකොට ක්‍රීඩා කරන්න h6 වගේ ඇදීමක්. ඊට පස්සේ අපිට පුළුවන් අපේ bishop ආරක්ෂිතව ගමන් කරවන්න. b3 වගේ කොටුවකට අපිට පුළුවන් bishop ආපහු ඊට පස්සට ආරක්ෂිතව ගන්න. ඉතින් ඔය කතන්දරේ හින්දා bishop ගන්න එක අනිවාර්යයි. දැන් මොකද කරන්නේ? queen යනවා ගේම් එකට. queen h5 check. g6 හරහා මේක බ්ලොක් කරන්න පුළුවන්. g6 හරහා බ්ලොක් කරොත් queen cut e5 ඔන්න සුපිරි ට්‍රික් එකක්. knight වරයා වගේම රුක් කරාත් ඇටැක් කරනවා. bishop b4 check එක තියෙනවා. හැබැයි ඊට පස්සේ අපි මොකද කරන්නේ? අපි ක්‍රීඩා කරනවා c3 ඇදීම. දැන් knight f6 වලට පස්සේ හරි. හැමදේම සාමාන්‍යව ගෙන bishop attack කළා ඉතින් bishop ගන්න. ඒ වගේම රුක් ආරක්ෂා කරගන්න නැතුව bishop ගමන් කරා කියලා අපි හිතමු. මේ පිහිටීමේදී e7 කොට අපේ queen trap කරන එක තමයි අරමුණ. මොකද කරන්නේ? අපිට පුළුවන් මෙන්න මේ රුක්ව ගන්න. ඇයි අපේ queen trap වෙන්නේ නැහැ? මෙන්න මේ අනාරක්ෂිත pawn හින්දා h7 කොට. හරි. ඒ කතා කරේ අපි g6 ඇදීම ගැන. ඉතින් රජතුමා ආරක්ෂාවට ගමන් කරනවා e6 කොට. රජතුමා නෝ e6 කොට. දැන් මොකද කරන්නේ අපි? දැන් අපි queen f5 හරහා උන්න චෙක් එකක් එල්ල කරනවා. queen f5 චෙක් එකට පස්සේ කලුපේ රජතුමා ගමන් කරනවා d6 කොටුවට. දැන් තමයි ටිකක් තීරණාත්මක අවස්ථාව වෙන්නේ. මෙතනදී ක්‍රීඩා කරන ඇදීම ගොඩක් වැදගත්. මේ ඇදීම තමයි f4 ඇදීම. මේ ඕපන් ට්‍රික් එකේදී අනිවාර්යෙන්ම මතක තියාගන්න ඕන ඇදීම. හේතුව තමයි මේ ඇදීම නමතිව පහර දෙන එක ටිකක් අමාරුයි. දැන් රජතුමාට යන්නනවා c6 කොටුවට. මොකද තර්ජනය තියෙන්නේ අපිට පුළුවන් e5 කොටුව ඉන්න pawn ගන්න. ඊට පස්සේ රජතුමා c6 කොටුවට ආවට පස්සේ a5 නැට්ව ගන්න පුළුවන්. ඔක තමයි තර්ජනය. ඉතින් එතකොට පුළුවන් තරම් රජතුමා මේ තර්ජනය නයින් වෙන්න බලන්න. ඉතින් එහෙනම් ක්‍රීඩා කරනවා king c6 ඇදීම. දැන් queen cut e5 වලට පස්සේ අපි ආපහු අර knight කපන තර්ජනය ඉල්ල කරනවා. ඉතින් එහෙනම් මෙයා උත්සාහ කරනවා d5 ඇදීම. මෙතෙන් මොකද අපි කරන්නේ? හරිම සරල දෙයක්. queen ගෙන් check එකක් එල්ල කරනවා. ඊට අමතරව මේ knight b6 ඇදීම හරහා ආරක්ෂා කරන්නත් පුළුවන්. එතකොට මොකද වෙන්නේ? thank you very much. checkmate කල්පනා කරනවා checkmate වෙනවා. ඉතින් ඒ හින්දා d5 ඇදීම අනිවාර්යයි. ඊට පස්සේ අපි කිව්වා queen c3 හරහා check එකක් එල්ල කරනවා කියලා. ඒ වගේම knight කපන්නත් තර්ජනය. රජතුමා යනවා මේව ආරක්ෂා කරන්න. හැබැයි b5 කොටුවට આવොත් මොකද වෙන්නේ? b5 කොටුවට આવොත් b4 හරහා විශාල ඇටැක් එකක් තියෙනවා. bishop cut b4 ඊට පස්සේ අපේ queen pin වල නෑ. a4 check එකක් රජතුමාට එනවා a6 කොටුවට ඊට පස්සේ bishop යනවා. ඒ වගේම c6 checkmate එක වළක්වන්න b5 කොටුවේ අපිට පුළුවන් knight c3 ඇදීම හරහා ලොකු ඇටැක් එකකට ඇනලයිස් කරලා බලන්න ඒ පොසිෂන් එක. දැන් queen c3 ඇදීමට පස්සේ රජතුමා යනවා b6 කොටුවට. දැන් මොකද කරන්නේ? bishop d2 මේ knight වල කපන්න නැවත තර්ජනයක් එල්ල කරනවා. knight ආරක්ෂිතව ගමන් කරනවා c6 කොටුවට. දැන් නැවත check ප්‍රහාරයක්. ඊට පස්සේ අපි මොකද කරන්නේ? කල්පෙල්ට සිද්ධ වෙනවා c5 කොටුවට යන. රජතුමා a6 කොටුවට ගියොත් මොකද කරන්නේ? a6 කොටුවට ගියොත් පොන්චි check ප්‍රහාර කිහිපයකට පස්සේ රජතුමා ඉවරයි. king b6 වලට පස්සේ දැන් පුළුවන් d5 pawn උනක් ගන්න. ඊට පස්සේ අපේ පිහිටීම් පුළුවන් තරම් විවෘත කරගෙන ඇටැක් කරගෙන පිහිටීම් විවෘත කරගන්න ඕන. knight c3 queen attack කරනවා. ඊට පස්සේ තාමත් පහසුවෙන් හොඳ පිහිටීමකට යන්න පුළුවන්. සුදු ඉත්තන් නෙමෙයි ට්‍රේඩ් එක ඇවිදින. ඉතින් king b3 වලට පස්සේ ඔන්නේ king c5 ඇදීම. දැන් මොකද කරන්නේ? d5 pawn ගන්නවා අපි. ඊට පස්සේ queen ගන්නවා අපේ pawn ව. ඊට පස්සේ අපි queen a3 check එක එල්ල කරනවා. රජතුමා ආරක්ෂාවට ගමන් කරනවා b6. මෙතෙන් අපි f8 bishop ගන්න යන්නේ නැහැ. check එකක් එල්ල කරනවා. ඒ වුණොත් bishop c5 දැන් හරි. ඔන්න අපේ ප්‍රශ්නේ අප්සෙට් වෙන්න යන්නේ නැහැ. මේ bishop pin වෙලා ඉන්නේ. ඒ දේ ගොඩක් වැදගත්. අපි attack කරනවා මෙයාගේ queen ව. ඊට පස්සේ queen අපිට check එකක් එල්ල කරන්න එහෙම දෙයකට සැරසෙන්නේ නැහැ. එනවා d6 කොටුවට bishop ආරක්ෂා කරගන්න. මේ bishop තවමත් pin වෙලා ඉන්නේ. ඒක ගොඩක් වැදගත් දෙයක්. queen b3 check එක එල්ල කරනවා. knight b4 ට පස්සේ අපි knight එක ගන්නවා. රජතුමා a6 කොටුවට ආවට පස්සේ queen b5 කියලා කියන්නේ checkmate එක.
සුපරි ට්‍රික් එකක් try කරලා බලන්න ඔය ගේම් එකේදී night a5 ක්ෂණිකව આવොත්. අද වීඩියෝද අපි කතා කරන පස්වෙනි open trick එක legal's mate එක. මේක open trap එකක් විදිහට සමහරලාට කමාර කට්ටිය උච්චාරණය කරනවා. කොහොම හරි ආරම්භ වෙන විදිය මම පෙන්නනවා bishop c4 d6 මම මේක කලින් කතා කරලා තියෙනවා SHS යන YouTube channel එකේ. ඒවනේ මේ theory ටිකත් වැදගත්. bishop g4 ට පස්සේ අපි ක්‍රීඩා කරනවා knight c3 mate එක සාමාන්‍යයෙන් ක්‍රීඩා වෙන්න පුළුවන් නැති. දැන් g6 හැදීමට පස්සේ ඔයා බලන්න f3 කොටු වෙන knight පින් වෙලයි. f3 කොටු වෙන knight ගමන් කරන්න බෑ. ඉතින් එතකොට මේ knight බෑනේ e5 කොටු වෙන pawn ගන්න. හැබැයි මේක තමයි තරඟේ ක්‍රීඩා කරලා තියෙන්නේ. ඊට පස්සේ queen අරගෙන තිනවා. තරඟේ සුදු පිළ පරාජය වුණාද? නෑ. මොකද්ද හේතුව? අපිට තියෙනවා checkmate attack එකක් bishop cut f7 වලට පස්සේ. දැන් කළුපේ රජතුමා checkmate. ඉතින් ඒ හින්දා bishop cut d1 ක්‍රීඩා නොකර අපේ knight එක කැපුවොත් අපි මොකද කරන්නේ? bishop එක කවනවා අපිට pawn ඔරෙක්ගේ වාසිය තියෙනවා. ඉතින් ගොඩක් හොඳ ජනප්‍රිය open trick එකක් open trap එකක් කියලා සමහර කට්ටිය කියනවා මේ legal's mate එක. හැබැයි මේ වෙනකම් වීඩියෝ බලන්න ඔයාලට මම තව bonus open trick එකක් දෙනවා. අපි යමු ඒ trick එකට. මේ opening trick එක ටිකක් විශේෂ trick එකක්. ආරම්භ වෙන්නේ සුපුරුදු පරිදි best by test e4 ඇදීමෙන්. e4 තමයි ප්‍රතිචාරය, knight f3 ඊට පස්සේ d6. මම මේකෙදි ගොඩක් open tricks ඔයාලට SHS යන YouTube channel එකේ දාලා තිනවා. මම playlist එකක් දාලා දෙනවා වීඩියෝ එක අවසානයේදී. දැන් knight c3 තමයි සුදු පෙළ ක්‍රීඩා කරන ඇදීම. ඊට පස්සේ bishop වෙනවා g4 කොටුවට. මෙතෙන්දී සුදු පෙළ ක්‍රීඩා කරලා තිනවා bishop c4 ඇදීම. දැන් c5 වගේ ඇදීමක් ක්‍රීඩා කරොත් මොකද වෙන්නේ? අපිට හුලුවන් e5 වුණව ගන්න. ඇයි queen කැපෙනවනේ? ඔව් queen කැපෙනවා. ප්‍රශ්නයක් නෑ. අර legal's mate එකේ pattern එක මත තියෙනවා. ඔයා දන්නවා මොකද්ද වෙන්නේ කියලා. knight d5 වලට පස්සේ checkmate. super trap එක. හරි. ඒ වුණාට ඒක නේ trick. knight c6 තමයි මෙතෙන්දී කළු පෙළ ක්‍රීඩා කරන්නේ. දැන් අපි bishop ට attack කරලා අනාරක්ෂිත කොටුවකට යව ගමන් කරනවා. ඊට පස්සේ අපි ගන්නවා e5 pawn. පොඩ්ඩක් ඉන්න. කලින් trap එකේදී නම් knight කෙනෙක් හිටියේ නැහැ. හැබැයි දැන් ඉන්නවා knight කෙනෙක්. මෙයා ගන්නවා අපේ knight එක. දැන් මොකද කරන්නේ? අපි ගන්නවා යාගේ bishop නෑ. අපේ bishop කෙනෙකුත් අනාරක්ෂිතව හිටියා. එයාව කපනවා කළු පෙළ. මොකද කරන්නේ මෙතෙන්දී? තප්පර 5ක් දෙන උත්තරය 1 2 3 4 5. වාට උත්තරය හොයාගන්න පුළුවන් වුණාද? queen b5 ඇදී. ඔන්න check එකක් විතරක් නෙමෙයි knight ඔරයාවත් attack කරලා queen d7 දීමට පස්සේ අපිට knight ඔරයා කපලා ඉවත් කරන්න පුළුවන්. ගොඩක් හොඳ පිහිටීමක් එක. ඉතින් මෙන්න open tricks ටික. ඒ වගේම මම වැදගත් දෙයක් කියනවනේ වීඩියෝ එක අවසානයේදී. ඒ තමයි SHS අකාඩමි chess පන්තියට සහභාගී වෙන්න කැමති කෙනෙක් ඉන්නවනම් ඔයාලට පුළුවන් description එකේ තියෙන number එකට කතා කරලා පන්තියත් එක්ක සහභාගී වෙන්න. ඒ වගේම opening tricks ගැන මම හදපු playlist එකක් තියෙනවා. open tricks ගොඩක් කතා කරලා තියෙනවා. open traps, open tricks. ඒක ඔයාලට දැන් දිස් වෙන playlist එක හරහා බලන්න පුළුවන්. වීඩියෝ එක කැමති නම් like කරන්න. ඒ වගේම ඔයාගේ කැමතිම open trick එක පල්ලෙහා comment section එකේ මට දැනුම් දෙන්න. තවත් වීඩියෝ එකක් හම්බ වෙමු SHS අකාඩමි YouTube channel එකේ.